සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාව CLK සිනමා YouTube නාලිකාව තුලට. ඉතින් යාළුවනේ අද මං අරන් ආවේ 2024 වසරේ නිකුත් වුණු සුපිරිම සුපිරි කුතුහලයෙන් බලන්න පුළුවන් මූවි එකක්. ඒ මූවි එක තමා 2024 වසරේ නිකුත් වුණු ඊඩන් කියන මූවි එක. ඉතින් මේ මූවි එක තාමත් ඔයා බලලා නැති කෙනෙක් නම්, තාමත් ඔයා බලන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් මං පල්ලෙහින් පින් කමෙන්ට් එකක් විදියට මේ මූවි එක ඩවුන්ලෝඩ් කරලා බලන්න ඕනි ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා සිංහල සබ්ටයිටල් එකත් එක්කම මේ මූවි එක ඩවුන්ලෝඩ් කරලා බලන්න. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා බහක් නොකොට යමු මේ මූවි එකේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා කෙටියෙන්ම දැනගන්න. ඒ වගේම මතක් කරනවා ඔයාලා තාමත් මගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ වීඩියෝ එක බලන ගමන් අනිවාර්යෙන් ඔය පල්ලෙහින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකට පොඩිම පොඩි ටච් එකක් දාගෙන යමු. ඉතින් යාළුවනේ මේ මූවි එකේ කතාව ගැන මම ගොඩාක් කියන්න යන්නේ නෑ. මොකද මේ මූවි එක ඔයාලා අනිවාර්යෙන් කුතුහලයෙන් යුක්තව බලන්න ඕනේ මූවි එකක් හින්දා මම මේකේ මොකද්ද වෙන්නේ කියලා පොඩිවට කෙටියෙන් කියලා යන්නම්. ඉතින් යාළුවනේ අපි මේ මූවි එකේ කතාව පැත්තට ගියොත් මේ මූවි එකේ සම්පූර්ණ කතාව සත්‍ය සිදුවීමක් පාදක කරගෙන තමා නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ගැලපගොස් කියලා දූපතක් තියෙනවා. ඉතින් මේ දූපතේ ෆ්ලෝරියානා කියන එක්තරා ස්ථානයක් ජීවත් වෙන්න, ඒ කියන්නේ පදිංචි වෙන්න බලාගෙන ඉන්නවා යුරෝපා ජාතිකයන් කීප දෙනෙක්. ඉතින් මේ යුරෝපා ජාතිකයන් ඒ ගැලපගොස් කියන දූපතේ ෆ්ලෝරියානා කියන තැන පදිංචි වෙන්න දරන උත්සාහයක් තමා මේ මූවි එක පුරා දිව යන්නේ. ඉතින් ආසාවෙන් කුතුහලයෙන් යුක්තව බලන්න පුළුවන් සුපිරිම සුපිරි මූවි එකක් තමා මේ මූවි එක. ගොඩක් දෙනෙක් මේ වගේ මූවිස් බලන් නැති හින්දා ගොඩක් අයට මේ මූවි එක මිස් වෙන්න ඇති. අන්න ඒ හේතුව හින්දා තමා අද මේ මූවි එක මං ඔයාලට අරගෙන එන්නේ. එහෙනම් යාළුවනේ තවත් මේ වගේ මූවි එකකින් හරි ටීවී සීරීස් එකකින් හරි හමු වෙන බලාපොරොත්තුවෙන් අදට මං ඔයාලගෙන් සමු ගන්නවා. සියලුම දෙනාට සුබම සුබ දවසක්.